එලෙවෙක් පැන්න බෑග් එකේ ඩ්‍රෝන් බෑග් එක කෑවා. දැන් මං අත හොද ගන්න ඕනේ මෙතනම. මේ බෝට්ටුව තමයි ඇතුළට පයින්න පුළුවන්. ඕගොල්ලෝ එළියට පයින්න එපා කියලා. අඩේ ලෙලි ගහලා කන්නේ හොඳට නේ. ඒකනේ. මනසරි. අපිට මෙතන ඉඳන් තායිලන්ඩ් වලට පැය කාලයිලු. අර ඈත පේන්නේ තායිලන්ඩ්. Good morning. අද ලංකාවේ වල day 3 එක අපේ. අපි ආවාද කඩලාන පරිසරයක් බලන්න යන්න මැංග්‍රෝව් ටුවර් එකක්. ඉතින් මේක පැය 3ක විතර ටුවර් එකක්. අද ඒක ගිහිල්ලා ඊට පස්සේ හවසත් තව තැනකට යනවා. ඒ ගැන විස්තර පස්සේ කියන්න. අනිත් එක තමයි මෙතන UNESCO World Heritage Site එකක්. ගොඩක් ලංකාවේ වෙන අය ගොඩක් travellersලා මේකට අනිවාර්යෙන් යනවා. අපි කියන්නේ මේ ලංකාවේ වල අපි දැන් මේ යන තැන් වලින් විශේෂම තැනක් තමයි අද අපි යන්නේ. අපි දැන් ඉන්නේ හරියටම ලංකාවේ අයිලන්ඩ් එකේ අපි එයාපෝට් එකේ තිබ්බ පැත්තේ හිටි හරියටම ඒකට අනිත් පැත්තේ. මෙතනින් තමයි අපිට යන්න තියෙන්නේ. අපිව මුලින්ම අතරින් රෙජිස්ටර් කරගන්නවා. ඉතින් අපි කලින් ටුවර් එක බුක් කරලා තිබ්බ නිසා මේ එතන ඔක්කොම ඒ වෙලට ටික වෙලා තිබුණා. ඉතින් අපිට මෙන්න මේ වගේ ස්ටිකර් එකක් ඇලෙව්වා. බෝට්ටු ගොඩාක් තියෙනවා. ඉතින් මේ බලමු මොකේද යන්නේ කියලා. Alright, good morning everyone. My name is Zizan. Call me Zizan. Welcome to the mangrove tour activity. You get the sharing boat activity, okay? Yeah. So the boat moving fast. Don't put your hand outside the boat. There is alpha. ගොඩක් ගිලරන් ගියා. අඩේ ලෙලි ගහලා කන්නේ හොඳට නේ. ඒකනේ. මනසරි. Mana apa dia tadi? දෙන්න බලන්න. මෙන්න මෙතන මෙතන. Water bottle kalangin na yan, Mama. The food of the mangrove. That's monkey. Mane. They also peanut. They eat potato. Everything they eat. Mane pak. Kopi din lagi ko di. අපි දැන් බෝට්ටුව නවත්තලා මංකිලට ෆීඩ් කරා. ඉතින් ඒගොල්ලෝ බෝට්ටුව ළඟටම එනවා. කියන්නේ බෝට්ටුව ඇතුළටම එනවා. මේ අපේ මාත්‍යා කිව්වා මේ බෝට්ටුව තමයි ඇතුළට පයින්න පුළුවන්. ඕගොල්ලෝ එළියට පයින්න එපා කියලා. You see the water level. Get the high tide. මේ තියෙන්නේ සාමාන්‍යයෙන් බෝට ලෙවල් එක තියෙන ප්‍රමාණය. මේ හයි ටයිට් වෙනකොට සාමාන්‍යයෙන් සෑහෙන උසට එනවලු. ලෝ ටයිට් වගේ තියෙන දවස්වල අර බෝට්ටුව එන තැන්වල ඇවිදින්න උනත් පුළුවන්ලු. ඉතින් ඊට පස්සේ අපි ගියා ස්නේක් කෙනෙක් බලන්න. ඉතින් ඔය පේන්නේ මේ ගහ උඩ කාලා මාළුන්ගල ඔයගොල්ලෝ කන්නේ. කාලා මේ පොඩ්ඩ රෙස්ට් එකේ ඉන්නවා. දැන් දවස් 4ක 5ක දැන් ඔහොම ඉන්නවලු. පස්සේ තමයි ආයි වෙන දඩයමක් බලාගෙන යන්නේ. ඉතින් මේ තියෙන්නේ කඩලාන පරිසරය. ඉස්සර චාකෝල් හදන්න මේක කපලා දානවලු. හැබැයි දැන් ඒගොල්ලෝ ඒවා මුකුත් කරන්න නැහැලු. මොකද මේක ආරක්ෂා කරනවා. දිය කඩනයක් විදිහට පාවිච්චි වෙනවා මේ
මේ කඩුලාන ශාක. ඉතින් සෑහෙන වටිනවා. කියන්නේ සුනාමියක් මොන හරි තත්ත්වයකදී මේ වගේ එකක් සාමාන්‍ය වෝටර් බ්‍රේකර් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හරිම ලස්සනයි. ඉතින් මේකේ ගොඩක් ඉගෙන ගන්න දේවල් තියෙනවා. පැය 2-3ක විතර ගමන. යන ගමන් බලමු තව මොන හරි තිබ්බොත් ඉස්සරහට කතා කරමු. To you about the shape of the crocodile. Before maybe they have crocodile stay around here. Actually now already from the high side they cannot go inside. හරි. Okay, this is the head and the small hole. very slippery හොඳේ. අපි නැවැත්තුවා අපේ පළවෙනි නැවතුම් පොලේ. ඉතින් මෙතන තියෙන පොඩ්ඩක් කැලේ ඇතුළට ඇවිදන් යන්න පුළුවන්. මෙතන අපි ආ බෝට් එක. Three years old. මෙතන තියෙනවා රිජිට් එකයි ඇඩල්ට් එකට 4 years වලට වැඩි නම් 1 ringgit. මෙතන ටිකට් අරගෙන අපිට යන්න පුළුවන් මේ පැත්තේ. මෙතන ගහලා තියෙනවා මංකිලට ෆීඩ් කරන්න එපා, ස්මෝක් කරන්න එපා, ගොළු දාන්න එපා, ෆ්ලෑෂ් ලයිට් යූස් කරන්න එපා, සද්ද නැතුව යන්න. කැම බීම ගෙනියන්න එපා. කැම බීම ගෙනියන්න එපා කියන හේතුව මේගොල්ලෝ ඇටැක් කරනවා. පටන් ගත්ත ගමන් ඉන්න ෆැමිලි එක. මේකේ තියෙනවා මෙන්න මේ වගේ කඩලාන පරිසරයක් බලාගෙන අපිට කැලේ ඇතුළට යන්න පුළුවන්. විනාඩි 20ක් කාලේ තියෙනවා මෙතනින් බැහැලා. මෙන්න මෙතන තියෙනවා බලන්න යන්න පුළුවන් තැන් ටික. අපි ඉන්නේ මෙතන. අපිට මෙන්න මේ වටේ තමයි යන්න තියෙන්නේ. මේ ඉතින් මෙහෙ මේ මම දැකපු එක දෙයක් තමයි කියන්නේ මේ වගේ තැන් පරිස්සම් කරන්න මේගොල්ලෝ හරි ලස්සනට ඒවා හදලා තියෙනවා. කියන්නේ පාත් එකේ විතරයි යන්න පුළුවන්. කැලේ ගිහිල්ලා අපිට ඕන තැන් වල ඉඳලා එහෙම එක්ස්ප්ලෝර් කරන්න බෑ. මේගොල්ලෝ දීලා දෙන පාත් එකේ විතරයි යන්න පුළුවන්. ඉතින් ඒකෙන් හොඳ දේවල් දෙකක් වෙනවා. එකක් පරිසරයත් ආරක්ෂා වෙනවා. අපිට මේවා බලා ගන්න පුළුවන් හැම කෙනෙක්ටම එක විදිහට. මොකද සමහරවිට මේ වගේ තැන් වල යන්න බැරි අය ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ටත් මේ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන්. ඒ අතින් බලවම නියමයි. දැන් තියෙනවා කේව් එක. ඔව් මේකේ වවුලෝ ඉන්නවා. මේ ෆ්ලෑෂ් කරන්න එපා කියලා මම බෝඩ් එකක් ගන්න තියෙනවා. මෙතන වවුලෝ ඉන්නවා මෙතන. අර ඉන්න ගොඩක් ඉන්නවා. රොබට් එක යනවා. කෑවනේ. හිල්ලුණාද බෑග් එක? දැක්කනේ හිල්ලනවා වගේ. අයි රිලෙවෙක් පෙන්න බෑග් එක ඩ්‍රෝන් බෑග් එක කෑවා. දැන් මම අත හොද ගන්න ඕනේ එතනනේ.
මම අපිට අල්ලගන්න. ඔයාව කන්න ආවේ. ඊට පස්සේ ටක් ගාලා බෑග් එක කෑවා යා. ඔන්නේ ඉන්න පාත්තල යන්නේ අපි යන්නේ ගුහාවකින් හරි. කේව් එක. මොකටද ඔය යන්නේ? තාත්තට මේ පාත්තල යන්න වෙන්නේ. එන්න. no entry කියලා ගන්නේ ස්නේක් ඉන්නවා කියලා නේ. ස්නේක් ඉන්නවා කියලා. Oh my god. අපි දැන් ඉන්නේ ක්ලිම් ජියෝ ෆොරස්ට් පාක් එකේ. ඉතින් මෙතන ඉඳන් තමයි අපිට කඩුලාන පරිසරය බලන්න යන්න තියෙන්නේ. Okay guys, that sea we call the Strait of Malacca, Malacca Strait, the name of the sea. And you see the mountain there, the blue mountain. Yeah, that's already Thailand. We call Satun, the small city. Yeah, from here we take time about around the 50 minutes, 1-5. By the speedboat like this, 50 minutes only. By ferry, 45 minutes. So before COVID, we can go by this boat. After COVID, the government they cannot bring any boat like this go to Thailand. You need by ferry, the big boat. Yeah. From here by the speedboat, Phuket, 1 hour 20 minutes only by the speedboat like this. Yeah, very close. අපිට මෙතන ඉඳන් තායිලන්ඩ් වලට පැය කාලයිලු. මේ අර පැත්තේ පේන අර බ්ලූ මවුන්ටන් එක. ඒක තායිලන්ඩ් වල තමයි තියෙන්නේ. පුකෙට් වලට යනවා නම් මේ වගේ ස්පීඩ් බෝට් එක පැය එකමාරකින් යන්න පුළුවන් කියලා තමයි මෙයා කිව්වේ. එහෙනම් යන්න තායිලන්ඩ්. අපි ලන්ච් එකට නැවතුවා. අපිට මෙතන පැක් තියෙනවා. ඒ වගේම ෆිෂ් ෆාම් එකක් තියෙන මෙතන. අපේ මේ ටුවර් එකේ මේකට කියන්නේ ෆ්ලෝටින් රෙස්ටොරන්ට් එක කියලා. ඉතින් මෙතන සමහර අයට ලන්ච් තියෙනවා. ඒ කියන්නේ පැකේජ් එක ගත්ත විදිහට. සමහර අයට ලන්ච් නැහැ. නැති වුණත් මෙතනින් ඕන ලන්ච් ගන්න පුළුවන්. එන්නම් පොඩි පොදයක් එනවා. ඉතින් මෙතන මෙනු එකක් තියෙනවා මේ Ada satu ekor tu minimum dalam 500 gram, 600 gram. පුළුවන් යා. Ya, 1 gram. ඉතින් කැමති කෑමක් ඕඩර් කරලා ඔයගොල්ලන්ට කන්න පුළුවන්. අපි කන්නද? ඉතින් මෙතන තමයි මේ ෆිෂ් ෆාම් එක තියෙන්නේ. මේක තියෙන්නේ. ෆිෂ් තෙරපි නෙමෙයි මේක ෆිෂ් ෆාම් එක. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් මෙතන ඉන්න අයගෙන් වැඩි විස්තර අහලා බලලා ඒ ගැන මේ විස්තර දැනගන්න පුළුවන්. මේ වගේ තැන් කීපයක්ම තියෙනවා. මේගොල්ලෝ කරන්නේ මේ වගේ තැන් වල මාළු ඇති කරලා මේකට නිදහස් කරනවා. මෙතන බෝ වෙලා මත්ස්‍ය ගහනේ වැඩි වෙනවා. ඉතින් ඒක තමයි මේගොල්ලන්ගේ අරමුණ මේ වගේ ෆිෂ් ෆාම් ඇති කිරීමෙන්. මෙතන ගොඩක් තියෙනවා. අර ඈත පේන්නේ තායිලන්ඩ්. ඔන්න තායිලන්ඩ්. ලංකාවේ වල ඉඳන් බලන්න පුළුවන් අපිට. තායිලන්ඩ් බෝඩර් එකේම තමයි මේ ලංකාවයි තායිලන්ඩ් මේකම ලෑන්ඩ් එකේ කනෙක්ට් වෙනවා එකම බෝඩර් වලින්. ඉතින් මුහුදේ ඉඳලා බලනවා නම් මේ විදිහට තමයි පේන්නේ. ඔය නිල් පාට වගේ කඳු පන්තියක් තියෙන මේ තායිලන්ඩ්. You guys want to get on under? I'll find our driver. කොහොමද බීච් එකේ ඒවා කාලා කියලා බලමු. මොකක්ද හලෝ ඒ? ඔය පොඩි ගතියක් තියෙනවා.
අම්මා හයි. ඉන්න බලන්න. කොෆි එකක් සාමාන්‍යයෙන් එහෙම බීලා නැහැ. මිල්ක් නේ බීලා තියෙන්නේ. ඔය බලන්න ඔයා. අතලක් තියෙනවා. ඔය ටී-ෂර්ට් එකෙත් හලාගත්තා. ට්‍රැවලර්ස්ලා කන්න ගියාම ඔන්න ඕක තමයි වෙන්නේ. අපි ට්‍රැවල් කරමු. කන්න ගන්නවද? ගන්නද? මෙයාලා පයින්නවා හිතන්නේ. වතුර විදලා වටනවද ඒක? ඔව් අර යාළ වතුර විදිනවා කටින්. අර අටි. අන්න දැක්කද කුචි ඈත තියෙන කෑම ළඟට ගන්න ක්‍රමී? මාතෝ ඉගෙන ගන්නවා. මාළුන්ගෙනුත් ඉගෙන ගන්න දේවල් තියෙනවා. ඔය ආයි ඉතින් මාව යවල් ළඟට ගෙන්න ගන්නවනේ. ආයි වතුර විදින්න දෙන්න. හරි අපි දැන් යනවා අපේ හොටෙල් එකට. අද අපිට තියෙන්නේ මේ ටූ එක විතරක් නෙමෙයි. සාමාන්‍යයෙන් දැන් මේ දවස් ටිකේම අපිට දවසට එකයිනේ තිබ්බේ. දැන් අද අපිට අයිමත් හවස 4ට තියෙනවා සන්සෙට් මොකක්ද තියෙන්නේ අපිට? සන්සෙට් ඩිනර් එකක්. ක්‍රූස් සන්සෙට් ක්‍රූස් ඩිනර් එකක්. සන්සෙට් ක්‍රූස් ඩිනර් එකක් තියෙනවා. ඉතින් ඒකට යනවා. ඉතින් 4 වෙද්දි අපි වායි පික් කරන්න එනවා. දැන් අපි කෙලින්ම යන්නේ හොටෙල් එකට. අපි එළින තමයි අද බෝට් එක අරගෙන යන්නේ. අනේ එළිනා